Hi guys, අද ගෙනාවේ බෙල්ට්‍රු දෙවන් කතා මාලාවේ තවත් අලුත් නවල් එක්ස්ප්ලේන් එක. කලින් එපිසෝඩ් එකේ අවසානයේ ඔයාලට මතක ඇතිනේ පයිතන් වංශයෙන් පණිවිඩයක් ආවා ස්වර්ගීය යක්ෂ ෆීනික්ස් වංශය යාලට පහර දෙනවා කියලා. ඉතින් යන් මේකට ගොඩක් කලබල වෙනවා. මොකද කයිලින් හිටියෙත් යෙලෝ ස්ප්‍රින් එකේ වගා කරමින් මුර්ග කලාපයේ වර්තමාන තත්ත්වය තුල ප්‍රධාන ගෝත්‍ර තුනක් බලය පතුරවගෙන ඉන්නවනේ. පුරාණ හිස්මකර ගෝත්‍රයේ හෙවන් ඩීමන් ෆීනික්ස් වංශය සහ නයින් නෙද පයිතන් වංශය. ඉතින් මේ ටික තමයි මේ පැත්තේ බලය පතුරවගෙන ඉන්නේ. ඉතින් මකර වංශය වැඩි එළියට එන්නේ නැහනේ. ඒ නිසා වර්තමානයේ මේ පැත්තේ බලය පතුරවගෙන ඉන්නේ ෆීනික්ස් වංශය. ෆීනික්ස් වංශයේ මේ වෙන විට නයින් නෙද පයිතන් වංශයේ මූලස්ථානය වට කරගෙන තමයි හිටියේ. ඒ කයිලින්ව පැහැර ගැනීමේ අරමුණින් කයිලින් මේ වන විට පයිතන් වංශයට අයත් යෙලෝ ස්ප්‍රින් එක ගැඹුරේයාගේ වගාවන් කරමින් තමා ඉන්නේ. ෆීනික්ස් වංශයේ නායකයා වන හුවන්ටියන් 5 ස්ටාර් ඩූෂන් මට්ටමේ අගම ඉන්න බලවතෙක්. එයා පෞද්ගලිකවම එයාගේ හමුදාව මෙහෙයමින් පයිතන් වංශයට අවසාන නිවේදනය ලබා දෙනවා. කයිලින්ව අපිට බාර දෙන්න නැත්නම් යුද්ධයකට සූදානම් වියා. පයිතන් වංශයේ නායකයා වන යාओමින් කයිලින්ව පාවා දීම ප්‍රතික්ෂේප කරනවා. ඔහු ෂෝයන්ගේ නම පවසමින් හුවන්ටියන්ව බිය ගැන්වීමට උත්සාහ කළත් හුවන්ටියන් ඒ තම සතයකටවත් ගණන් ගන්න නැහැ. ෂෝයන් මීට පෙර ෆීනික්ස් කුමාරයාව පැහැරගෙන තර්ජනය කළ බැවින් හුවන්ටියන් දැන් පලි ගැනීමට තමා සැරසෙන්නේ. ෂෝයන් එයාගේ සගයන් වන ෂියාओ ඉක්සින් සහ චින්ලින් සමග වහාම සත්ව දේශය බලා පිටත් වෙනවා. යාओචෙන් ගුරුතුමා ෂෝචෙන්ව අරගෙන යන්න කියලා පැවසුවත් සන්දානයේ ආරක්ෂාව සඳහා ෂෝචෙන් මූලස්ථානයෙන් නතර කිරීමට ෂෝයන් තීරණය කරනවා. අපේ ෆීනික්ස් වංශය පයිතන් වංශය සහ හෙවන්ලි මැන්ෂන් එක ගැන කතා කරොත් එයාලගේ ඩූෂන් මට්ටමේ බලවතුන් ඉන්නේ මෙහෙම තමා. ෆීනික්ස් වංශයේ ඩූෂන් බලවතුන් 5ක් 7ක් වගේ තමා ඉන්නේ. පයිතන් වංශයේ නම් අඩුවෙන් තමා ඉන්නේ දෙන්නෙක් 4 දෙනෙක් වගේ. හෙවන්ලි මැන්ෂන් ඇලයන්ස් එකේ නම් 10 දෙනෙක් විතර ඉන්නවා. හුවන්ටියන් ලබා දුන් කාලය දැන් අවසන් වෙලා තියෙන්නේ. එයාගේ රන්වන් දැස් විවර කරමින් මාරක ශීතලකින් ඒ පැත්ත බලනවා. ෂෝයන් මගේ පුතාව පැහැරගත්තා නම් මං ඔහුගේ බිරිඳව පැහැරගන්නවා. හුවන්ටියන් ප්‍රහාරය ආරම්භ කිරීමට සැරසෙද්දී මුළු අහසම කළු වලාකුළු මෙන් ඔහුගේ දැවැන්ත තටුවලින් වැසී යනවා. යාओමින් සහ සෙසු ප්‍රවීණයන් බලාපොරොත්තු සුන් වී හිටියත් ෂෝයන් නියමිත වෙලාවට එයි කියලා යාओමින් දැඩි ලෙස විශ්වාස කරා. හුවන්ටියන්ගේ 5 ස්ටාර් ඩූෂන් උපරිම බලය හමුවේ යාओමින්ට වැඩි වෙලාවක් ඔරොත්තු දෙන්න බැරි වුණා. හුවන්ටියන් ඉතා පහසුවෙන් යාओමින්ව තුවාල කර කන්දක් මතට විසිකර දැමුවා. පයිතන් වංශයේ ගෞරවය ආරක්ෂා කර ගැනීම සඳහා යාओමින් එයාලගේ වංශයේ රහස් මහා මන්ත්‍රය වන ප්ලේටිස්නේ ග්‍රේට් ස්පෙල් එක ක්‍රියාත්මක කරනවා. මේකට ප්‍රතිචාරයක් ලෙස ෆීනික්ස් වංශයේ ප්‍රවීණයන්ද ඔවුන්ගේ ස්කයි ෆීනික්ස් ගූෂන් කියන මන්ත්‍රය ක්‍රියාත්මක කරනවා. ආසපුරා දැවැන්ත සර්පයෙකු සහ දැවැන්ත ෆීනික්ස් පක්ෂියෙකු එකිනෙකා හා ගැටෙමින් මහා විනාශයක් සිදු කරන්න පටන් ගන්නවා. වංශ දෙකේ සටන අතරතුර හුවන්ටියන් එයාගේ අවධානය යෙලෝ ස්ප්‍රින් එක වෙත යොමු කරනවා. ඒකේ ජලය මත මිදී තිබූ ඝන අයිස් තට්ටුව පුපුරවා හරිමින් එයාගේ බලයෙන් ජල කඳක් ඉහළට ඇදගන්නවා. ජලපතුලේ වගාවෙහි යෙදී සිටි කයිලින්ගේ රූපය හුට පේන්න ගන්නවා. එයාගේ අතින් කයිලින්ව ඇදලා ගන්න උත්සාහ කරනවා. හුවන්ටියන් කයිලින්ට අත තියන්න සැරසෙද්දී අකුණු වේගයෙන් පැමිණි රූපයක් අහස පුරා දැවැන්ත සෙවණැල්ලක් මවාපානවා. එම රූපයෙන් නිකුත් වූ අතිශය ප්‍රබල ආත්ම තරංගය හුවන්ටියන්ට එල්ල වෙනවා. මේක කොතරම් ප්‍රබලද කිව්වොත් කිසිදු සූදානමකින් තොරව සිටි හුවන්ටියන් කඳු කිහිපයක් පොඩි කරමින් ඈතට විසිකලා යනවා. ෂෝයන්ගේ කෝපාවිෂ්ට හඬ මුළු අහස පුරාම ගිගුරුම් දෙනවා. හුවන්ටියන් නාකි බල්ලෝ උඹට මැරෙන්න ඕනි වෙලා වගේ. අහසේ ඇති වුණ දැවැන්ත පිපිරීමෙන් පස්සේ දූවිලි වලාකුළු අතරින් ෂෝයන්ගේ රූපය මතුවෙනවා. එයාගේ පිටිපසින් ෆේරි සහ චින්ලින් අහසේ රැඳී සිටියා. තමන්ගේ බිරිඳට අත තැබීමට උත්සාහ කළ හුවන්ටියන් දෙස ෂෝයන් බැලුවේ මිනිමරු බැල්මකින්. ෂෝයන් එහෙනම් ආවා නේද? තුවාල ලබා සිටි යාओමින් මහත් සහනයකින් යුතුව කෑ ගහනවා. හුවන්ටියන් සිය සිරුරේ තිබූ දූවිලි ගසා දමමින් නැවත අහසට නැගී සිටිනවා. ඔහුගේ රන්වන් දැස් කෝපයෙන් දිලිසෙන්න අරන් තිබ්බේ. ෂෝයන් මධ්‍යම තැන්නේදී ආත්ම මාලිගාව පරාජය කරපු පලියට මුර්ග කලාපේ රජුට අභියෝග කරන්න පුළුවන් කියලා හිතන්න එපා. හුවන්ටියන් එයාගේ අත් දෙක එකතු කර මහා ස්කයි ෆීනික්ස් ශක්තිය මුදාහරිනවා. ඔහුගේ සිර වටා රන්වන් පැහැති ගිනි ජාලාවක් මතු අතර ඔහු අකුණු වේගෙන් ෂෝයන් වෙත කඩාවදිනවා. ෂෝයන් කිසිදු චකිතයකින් තොරව එයාගේ සිර තුළ තිබ්බ ස්වර්ගීය ගිනි හතරේ මිස්ටරින් සැදුම්ලත් ෆයර් ලෝටස් එකක් හදනවා. මේ මහා පිපුරුම නිසා මුළු නයින් නෙද අන්ඩර්වර්ල්ඩ් ප්‍රදේශයම සෙලවෙන්න ගන්නවා. හුවන්ටියන් පුදුමයට පත් වූයේ ෂෝයන්ගේ බලය තමාගේ බලයට සමාන මට්ටමක පවතින බව දැකීමෙන්. ෂෝයන්ගේ බලය 5 ස්ටාර් ඩූෂන් මට්ටමේ තිබ්බත් එයාගේ ආත්ම ශක්තිය සහ ගිනි බලය නිසා එයාට 6 ස්ටාර් ඩූෂන් බලවෙතකොට පවා මුහුණ දෙන්න පුළුවන් කියලා එයාට තේරෙනවා. සටන අතරතුර හුවන්ටියන් එයාගේ ෆීනික්ස් හමුදාවට ප්‍රහාර එල්ල කරන ලෙස අණ කරනවා.
නමුත් ඒ අවස්ථාවේදී ඉදිරියට ආ චින්ලින් ඇයගේ කොළපාට මල් දෙකක් වගේ තියෙන ඇස් විවර කරනවා. ඇයගේ ඇස්වලින් පිට වූ අද්භූත කොළ පැහැති ආලෝකය නිසා ෆීනික්ස් වංශයේ හිටපු සර්පලේ උරුමය ඇති බොහෝ සත්වයන් ඇයගේ පාලනයට නතු වෙන්න ගන්නවා. මේක ෆීනික්ස් හමුදාව තුළ දැඩි ව්‍යාකුල තත්ත්වයක් ඇති කරනවා. හුවන්ටියන් එයාගේ රන්වන් තටු සලමින් අවකාශයේ පවා ඉරාගෙන යන වේගෙන් ෂෝයන් වෙත කඩාවදිනවා. එයා භාවිච්චි කරන මොන්ස්ටර් ෆීනික්ස් ස්ටෙප් තාක්ෂණය නිසා අසපුරා ඔහුගේ රන්වන් පැහැති අනුරු සිය ගණනක් නිර්මාණය වෙනවා. සාමාන්‍ය ඇසකට සැබෑ හුවන්ටියන් කවුද කියලා හඳුනා ගැනීමට නොහැකි තරම් ඔහු වේගවත් වුණා. ෂෝයන් නෙදර්වර්ල්ඩ් පාම් වැනි ප්‍රබල ප්‍රහාර එල්ල කරත් හුවන්ටියන්ගේ වේගය හමුවේ ඒවා මගහැරී ගියා. හුවන්ටියන්ගේ මාරක පහරවල් ෂෝයන්ගේ සිරේ වැඩෙද්දී ඔහු මීටර් 100 ගණනක් පසුපසට විසි වෙලා ගියා. සටන අරබමින් සිටි පිරිස සිතුවේ ෂෝයන් මෙවර අනිවාර්යෙන්ම පරාජය වෙනු ඇති බවයි. හුවන්ටියන් යනු 5 ස්ටාර් ඩූෂන් බලවෙතෙකු පමණක් නොවේ. වේගය අතින් 6 ස්ටාර් ඩූෂන් බලවෙතෙකුට පවා සමාන අයෙක්. වේගෙන් පහරකමෙන් සිටි ෂෝයන් හදිස්සියේම එයාගේ දැස් පියාගත්තා. මේක දුටු පිරිස සිතුවේ ඔහු පරාජය පිළිගෙන ඇති බවයි. නමුත් සැබවින්ම ඔහු කළේ එයාගේ ආත්ම අවබෝධය මුළු අහස පුරාම පතුරවා හැරීමයි. හුවන්ටියන්ගේ වේගය ඇසට හසු නොවුනත් ෂෝයන්ගේ පරිපූර්ණ ආත්ම ශක්තියෙන් නම් හැංගිලා ඉන්න බැහැ. ෂෝයන්ගේ මනස් තුළ හුවන්ටියන්ගේ අතිශය වේගවත් චලනයන් සෙමෙන් සිදුවන දර්ශන පෙළක් වගේ තමා පේන්න ගත්තේ. හුවන්ටියන් තීරණාත්මක ප්‍රහාරයක් එල්ල කිරීමට සැරසෙද්දී ෂෝයන් ෂණිකව එයාගේ දැස් විවර කරනවා. සිය ගණනක් වූ රන්වන් අනුරු මැදින් සැබෑ හුවන්ටියන් සිටින ස්ථානය ඔහු නිවැරදිව හඳුනාගත්තා. දැන් මගේ වාරයයි. ෂෝයන්ගේ හඬ ගිගුරුම් දෙනවා. ෂෝයන් සහ හුවන්ටියන් අතර සටනෙහි උච්චතම සහ භයානකම අවස්ථාවට ළඟා වෙලා තමා තියෙන්නේ. ෂෝයන්ගේ උපක්‍රමශීලී ප්‍රහාර සහ හුවන්ටියන්ගේ මාරක ඩීමන් ෆීනික්ස් රූපය අතර සිදුවන මේ ගැටුම අතිශය තීරණාත්මකයි. හුවන්ටියන්ගේ අති වේගවත් චලන මැද්දේ ෂෝයන් එයාගේ ක්ලෑන් මාක් එක සක්‍රිය කරමින් ඔහුගේ බලය 5 ස්ටාර් ඩූෂන් මිඩල් මට්ටම දක්වා ෂණිකව ඉහළ නංවා ගන්නවා. එයා එයාගේ ආත්ම ශක්තිය භාවිතා කර හුවන්ටියන්ගේ සැබෑ සිරුර හඳුනාගෙන සිය ඇඟිලි තුඩෙන් රෝස පැහැති ස්වර්ගීය ගින්නෙන් සැදුම්ලත් කොන්ග්ලීනි ෆයර් ෆින්ගර් ප්‍රහාරය එල්ල කරනවා. මේ ප්‍රහාරය කොතරම් බලවත්ද කිව්වොත් එය හුවන්ටියන්ගේ අත්ල විදගෙන ගොස් මාරක තුවාලයක් සිදු කරනවා. ෂෝයන් එම ඇඟිල්ල හුවන්ටියන්ගේ අත්ල තුළම පිපිරවීමට කටයුතු කර අතර එම අධික උෂ්ණත්වය නිසා හුවන්ටියන්ගේ අතේ රුධිරනාල පවා පිලිස්සී යනවා. තමාට සිදු වූ අවමන් සහ තුවාලය දරාගත නොහැකි වූ හුවන්ටියන් එයාගේ සැබෑ මුර්ග ස්වරූපය විවර කරනවා. මුළු අහසම කළු අලාකුලින් වැසී ගිය අතර මීටර් දහස් ගණනක් විශාල දැවන්ත රන්වන් යක්ෂ ෆීනික්ස් පක්ෂියෙකු අහසේ මතුවෙනවා. ඔහු තටු ගසන විට ඇතිවන වායු පීඩනයෙන් නිසා අවට තිබූ කඳු පවා අළු වෙලා යනවා. ඔහු අකුණු වේගයෙන් ෂෝයන් දෙසට කඩා වැදුනේ ඔහුගේ සිරුරේ හැප්පී පොඩි කර දැමීමේ අරමුණෙන්. හුවන්ටියන්ගේ ශාරීරික ශක්තියට මුහුණ දීමට ෂෝයන් එයාගේ ප්‍රබල ආත්ම ප්‍රහාරය වන නෙදර්වර්ල්ඩ් හෙවන්ස් ෆියුරි ප්‍රහාරය පාවිච්චි කරනවා. ඔහු එක දිගට 4 වතාවක් මේ ප්‍රහාරය එල්ල කරනවා. පළමු ප්‍රහාරයෙන් හුවන්ටියන්ගේ වේගය අඩාල වෙනවා. දෙවන සහ තෙවන ප්‍රහාරවලින් හුවන්ටියන්ගේ ආත්මයට දැඩි වේදනාවක් ලබා දෙනවා. හතරවන ප්‍රහාරය හුවන්ටියන්ගේ රන්වන් පිහාටු පවා ගැලවී යන තරමට ඔහුව දුර්වල කරනවා. හුවන්ටියන් 5 ස්ටාර් ඩූෂන් මට්ටමේ අග්‍ර බලවතෙකු වුණත් ෂෝයන්ගේ හෙවන් ස්ටේජ් ග්‍රේට් ප්‍රෙෆරෙක්ෂන් ආත්ම ශක්තිය හමුවේ ඔහුගේ ආත්මය බිඳ වැටීමට ආසන්න වෙනවා. නමුත් ඔහු කෝපයෙන් උමුතු වී එයාගේ අවසාන ශක්තිය යොදාගෙන ෂෝයන් වෙත කඩාවදිනවා. ෂෝයන් තේරුම් ගත්තා හුවන්ටියන්ව නැවැත්වීමට නම් එයාගේ ප්‍රබලම ප්‍රහාරය වන ෆයර් ලෝටස් එක හෙවන්ලි ෆ්ලේම් 6ක් පාවිච්චි කරලා හදන්න ඕනි කියලා. ඔහු එය මුදා හැරීමට සැරසෙද්දී හදිසියම 9 එද යෙලෝ ස්ප්‍රින් එකේ ජලය මහා ශබ්දයකින් යුතුව පිපිරලා යනවා. ජලපතුලේ සිට වර්ණ නවයකින්නුත් අතිශය දීප්තිමත් ආලෝක ධාරාවක් අහසට විහිදෙනවා. එම ආලෝකය ෂෝයන් සහ හුවන්ටියන් අතරට පවුරක් මෙන් කඩාවදිනවා. මුළු අහසම වර්ණ නවයකින් වැසී ගිය අතර ඉතාමත් ලස්සන මෙන්ම භයානක 9 කලර් හෙවන් සොලෝවින් පයිතන් ඒ කියන්නේ වර්ණ නවයේ ස්වර්ගීය ගිලින පිඹුරාගේ සෙවණැල්ල මතුවෙනවා. කයිලින් එයාගේ වගාව සාර්ථකව අවසන් කළ තිබ්බා. ඇය දැන් 4 ස්ටාර් ඩූෂන් මට්ටම දක්වා එයාගේ බලය වැඩි කරගෙන තිබ්බ අතර ඇයගේ නව පරිණාමය නිසා ඇය සතුව ඇති පුරාණ සර්ප බලය ෆීනික්ස් වංශයේ ප්‍රවීණයන්ව පවා භීතියට පත් කරනවා. කයිලින්ගේ පැමිණීම සහ ෂෝයන්ගේ නොබිදිය හැකි ප්‍රහාර හමුවේ හුවන්ටියන් තේරුම් ගත්තේ අද දින තමාට ජයග්‍රහණය කරන්න බෑ කියලා. ෂෝයන්ගේ සෝල් ඩිස්ට්‍රක්ෂන් හෑන්ඩ් ප්‍රහාරයෙන් තවත් තුවාල ලැබූ හුවන්ටියන් එයාගේ හමුදාවට පසුබසින් ලෙස අණ කරනවා. ෂෝයන් අදට උඹ බේරුණා. හැබැයි මතක තියාගනින් ස්වර්ගීය යක්ෂ ෆීනික්ස් වංශයේ මේ වැඩේ නම් අමතක කරන්න නැහැ.
හුවන්ටියන් තර්ජනය කරමින් අහසින් අතුරුදහන් වෙනවා. ඒ වගේම යාළුවන්ට මතක් කරන්න දෙයක් තියෙනවා. අනිවාර්යෙන් channel එක subscribe කරලා support එකක් දෙන්න. මොකද දවසට එක වීඩියෝ එකක් හදන්න ගොඩක් මහන්සි වෙනවා. එහෙනම් යාළුවනේ අදට මං කතාව මෙතනින් අවසන් කරනවා. ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනින් හම්බෙමු. අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.